අයිබෝන් අත්වල සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා අපේ රිච්මන්ඩ් LK channel එක වෙත. එහෙනම් ලැබුව අලුත් අවුරුද්ද ඔබ සියලු දෙනාටම සාමිස්පුර සෞභාග්‍ය පිරි සුබම සුබ නවසරක් වෙන කියලා ප්‍රාර්ථනා කරනවා. වැඩියෙන් උඹලට හම්බ කරන්න පුළුවන් වෙන්න කියලාත් මම ප්‍රාර්ථනා කරනවා. අලුත් අවුරුද්දට පස්සේ අද අපි කියන පළවෙනි වීඩියෝ තමයි මේක. හරිද? අපි මුලින්ම කතා කරමු දැන් අද මම පොඩි වීඩියෝ එකක් ගන්න බලාපොරොත්තු වෙන්නේ අපි මෙච්චර කල් අපි අපේ ඩවුට් ක්ලියර් කරේ ඔක්කොම කරේ WhatsApp group එක හරහා. හරිද? අද අපි හරි ඊට ඉස්සෙල්ලා මේක කතා කරමුකෝ අපි. දැන් අපේ channel එකට අදම අලුතෙන් ආපු කෙනෙක් නම් එයා බලයි මොකද්ද මේක වෙන්නේ කියලා. මේ channel එකේ වෙන්නේ අපි online field එක ගැන A to Z කතා කරන channel එකක් තමයි මේක. තේරුණාද? දැන් මුලින්ම ආපු කෙනෙක් නම් අලුත් අවුරුද්දේ අද ඉඳන් ඔයගොල්ලෝ හරියට ගේම් එකක් තියාගෙන වැඩ පටන් ගන්න. මුලින්ම ආපු කෙනෙක් වුණා අපේ ඉස්සෙල්ලා හිටිය කට්ටිය වුණත් කට්ටියම මේ අලුත් අවුරුද්දේ මම අනිවාර්යෙන් මේ මාසේ මේ ජනවාරි මාසය ඇතුළත මේ ගාන හරිද අපේ channel එකේ ඉන්න කට්ටිය වුණත් අද අලුතෙන් ආපු කට්ටිය වුණත් ඕගොල්ලෝට ටාගට් එකක් තියන්න ඕනි මේ ජනවාරි මාසය ඇතුළත මේ අලුත් අවුරුද්දේ ජනවාරි මාසය ඇතුළත මම මේ ගාන earn කරනවා කියලා. කීයක් හරි පොඩි ගාණක් හරි online වලින් earn කරනවාමයි කියලා ටාගට් එකක් තියාගෙන අද ඉඳන් එහෙනම් වැඩේට වහින්න ඕනේ. හරිද? මම අපි අලුතෙන් ආපු කෙනෙක් එහෙනම් මුලින්ම අපේ සයිට් අපේ channel එකට ගිහිල්ලා මේ channel එකේ යට තියෙනවා මෙන්න මේ වීඩියෝ සෙට් එක. මොනවද? අපි දැන්ට මේ channel එකේ වීඩියෝස් 50කට ආසන්න ප්‍රමාණයක් දාලා තියෙනවා. හරිද? මේකින් වල පේනවද? පිකෝ වර්කර්ස් ලේසින් වැඩ කරන. පිකෝ වර්කර්ස් ටාස්ක් එක සම්පූර්ණ කරන හැටි මම මේකේ දාලා තියෙනවා සම්පූර්ණයෙන්. ඒ වගේම තව මේ රැපිඩ් වර්කර්ස්, ටයිපින් ජොබ් මේ වගේ පොඩි පොඩි ඒවා හරි මේ මාසෙ තුල කළා කීයක් හරි ඔයගොල්ලෝ ඉන්කම් එකක් හොයා ගන්නවා. එතකොට ඔයගොල්ලන්ගේ මනසට සැටිස්ෆැක්ෂන් එනවා. මොකද්ද? මට ඔන්ලයින් වලින් earn කරන්න පුළුවන්. මම තව ටිකක් මහන්සි වුණොත් මට කරන්න පුළුවන්. දැන් පිකෝකස් අලුත් කට්ටිය පිකෝකස් කියන්නේ ස්පෝර්ට් ගිග්ස්. අලුත් කට්ටිය කියන ප්‍රශ්නයක් තමයි ස්පෝර්ට් ගිග් වල ඒ කට්ටියට ටාක්ස් එනවා අඩුයි කියන කතාව. හරි එහෙම ප්‍රශ්නයක් තියෙනවා. එහෙම ප්‍රශ්නයක් තියෙන අලුත් account වලට. හැබැයි අපි කොහොම හරි වැඩ කරලා අපේ account level ගාන වැඩි කරගත්තාම account පරණ වුණාම අපිට ගෙවන ගාණක් වැඩි වෙනවා. සමහර ටාක්ස් වලට අපිට අලුතෙන් ටාක්ස් උත් වැඩියෙන් එනවා. ඒකින්ද අපි ඒ කියන්නේ ඕනිම ෆීල්ඩ් එකකට යනකොට අපි පොඩ්ඩක් ඒක කියන දැනුවත් වෙලා අපි පොඩ්ඩක් දිගට වැඩ කරගෙන යන්න ඕනේ. එහෙම නැතුව අපි දවස් දෙකක් වැඩ කරලා මේකේ සල්ලි වන්න බෑ කියලා හරියන්නේ නැහැ. සල්ලි වන්න පුළුවන්. එක දිගට ගේම් එකක් ගහන්න ඕනේ. හරිද? ඒ වගේ දෙයක් ඉස්සලා කරන්න. ඊට පස්සේ මම මේකේ තව කරලා තියෙනවා කොහොමද අපි POD බිස්නස් එකක් කරන්නේ. ඒ කියන්නේ අපි අපේ ඩිසයින් විකුණන්නේ කොහොමද? මේ දාලා තියෙන්නේ. T-Sprint මේ වීඩියෝස් බලලා මේ විදිහට හරියට මේවා කරන්න පුළුවන්. තව ටයිපින් ජොබ් මෙන්න සුපිරිම එකක් දාලා තියෙනවා. Fiverr වල කොහොමද අපි ආටිකල් අපි කොපි පේස්ට් කරලා කොහොමද Fiverr වලින් ගේමක් ගහන්නේ කියලා. ඒ වගේ ගොඩක් දේවල් කතා කරලා තියෙනවා. හරිද? මේකත් ඒ වගේ එකක්. එක එක AI tool වලින් වැඩ කරන හැටිත් මම කතා කරලා තියෙනවා. ඒ වගේම අපිට ඒ වගේ මේ Canva ඩිසයින් පුරුදු වෙලා කොහොමද අපි ඒ වයින් වැඩ කරන්නේ? ඒ වගේ ගොඩක් දුර මේක තියෙනවා ඔන්ලයින් ෆීල්ඩ් එකේ. අපි හැම පාත් එකක්ම කතා කරනවා පිළිවෙලට. හැබැයි ඔයගොල්ලෝ ඉස්සෙල්ලා පිළිවෙලට වීඩියෝ ස්කිප් නොකර ඒ දේ හරියට අවබෝධයක් කරන් වැඩේ කරන්න පටන් ගන්නවා. ඔයගොල්ලෝ ගේම් එකක් ගන්න ඕනේ. හරිද? නැතුව කරන්න බෑනේ. ඔයගොල්ලෝ කීයක් හරි ඔයා ස්පෝර්ට් ගිග් වලින් පොඩි ගාණක් අඩුම මං කියන්නේ ඩොලර් 4-5ක් හරි ඔයා earn කරොත් ඔයාට තේරෙනවා මෙතනින් එහාට මට වැඩක් කරගන්න පුළුවන්. මම මේක හරියට කරොත් කියලා. ඒ දේ ඔයාගේ මනසට සැටිස්ෆැක්ෂන් ඔයා පොඩ්ඩක් හරි මේ වැඩ කරන්න ඕනේ. වැඩ කළා කීයක් හරි ඩොලර්ස් හම්බ කරන්න ඕනේ. ඒක තමයි ඔයාට තේරෙන්නේ. මෙතනින් එහාට මට ලොකු ඩොලර්ස් ගාණක් වුණත් උපයන්න පුළුවන් මං හරි විදිහට වැඩේ කරොත් කියලා. අයි බිස්නස් තියෙනවා. තාම මෙතන ඉස්සරහට තව කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ අවුරුද්දේ. ඔයගොල්ලන්ට කොහොමද හරියටම YouTube channel එකක් කරන්න කියලාත් මම අයිඩියා එකක් දෙනවා. ඒ කියන්නේ අපිට YouTube channel කරන එක නිත් තියෙනවා. අපිට foreign country වලට ගන්න පුළුවන්. ලංකාවට කරන්න පුළුවන්. කොහොමද අපි YouTube channel එකක් හරියට කරගත්තොත් කොහොමද income එක එන්නේ? අපි කොහොමද YouTube channel එකක් හරියට කරන්නේ? අපි කොහොමද මේ keyword හොයාගන්නේ? ඔය වගේ ලොකු පාත් ටික. තව print on demand business එක මම දැන්ට ඔයාට කරලා තියෙන්නේ. අපි කොහොමද design හදන්නේ? print on demand කියන්නේ මොකක්ද කියලා කට්ටිය බලයි. හරිද? එහෙම වුණොත් මේ playlist එක ඇරලා මෙතන ඔයාට තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ තියෙන print on demand කියන මේ playlist එකේ ඒ ගැන වීඩියෝ තියෙනවා වීඩියෝ 6ක්. හරිද? මේක මම තාම කරලා තියෙන්නේ අපි කොහොමද shop එකක් හදන්නේ මොනවද shop එකට දාන design අපි design එකක් හදන්නේ ඒ ටික ඔක්කොම මම කරලා තියෙන්නේ සම්පූර්ණ. දැන් මම මේ අවුරුද්දේ ඔයගොල්ලන්ට කියලා දෙනවා කොහොමද අපි social media account වල හරියට අපේ
ෂොප් එක ප්‍රොමෝට් කරන්නේ print on demand කරන අපේ ෂොප් එක ප්‍රොමෝට් කරන්නේ ඔයා ෆ්‍රීලාන්සර් කරනවා ෆ්‍රීලාන්සර් ගැන වීඩියෝ කරලා දිනවා ෆ්‍රීලාන්සර් කරනවා නම් දැන් Fiverr Upwork ඒවා කරනවා නම් කොහොමද ඔයා gig එක හරියටම සෝෂල් මීඩියා ඇතුලේ ප්‍රොමෝට් කරලා ඔයා ඕඩර්ස් ගන්නේ ඒ වගේ පාත් ටික මේ අවුරුද්දේ කියලා දෙන්න කොහොමද ඔයා ෆ්‍රී ටොපික් එක ගන්න කියලා අපි කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා එතකොට ඔයාට හරියට ඔයා සෝෂල් මීඩියා එකකට මොනවද Facebook Pinterest TikTok Instagram Medium Quora ඔය ගොඩක් සයිට් තියෙනවා ඔය වගේ account එක ඔයා හරියට build up කරගත්තොත් ඔයාගේ ඉන්කම් එක නවත්තන්න කාටවත් බෑ. ඒක මතක තියාගන්න. ඔයා හරියට account එක build up කරගත්තොත් ඔයා වැඩ කරත් නැත්නම් ඔයාට ඉන්කම් වෙනවා කියන්නේ අන්න ඒක තමයි අපි කියන්නේ නිදා හිටිය සල්ලි එනවා කියන්නේ ඒකයි. මුලදී බෑ. මුලදී අපි කට්ටක් කාලා මහන්සි වෙන්න ඕනේ. අපේ account එක හරියට build up කරගෙන තැනකට ආවට පස්සේ ඔයා හිතන්න ඔයාට සාමාන්‍යයෙන් ලක්ෂයක බේස් එකක් ඉන්නවා කියලා. ඔයාට කොච්චර ඔඩර්ස් ප්‍රමාණයක් ගන්න පුළුවන්ද? ඔයා සාමාන්‍ය උදාහරණයක් වශයෙන් ඒක හිතන්න. ඔයාගේ ඉන්නවා අපි කියමු Instagram එකේ ලක්ෂයක බේස් එකක්. හරිද? ලක්ෂයක බේස් එකක් හිටියොත් අඩුම ඔයා Instagram එකට ඔයා මොනවා හරි අපි කියමුකෝ ඩිසයින් කියලා. ඔයා ඩිසයින්ම ඔයා අප්ලෝඩ් කරනවා ටිකක්. ඔයා වැඩි හිතන්න එපා. ඔයාට එක ඩිසයින් එකකින් අඩුම කමිෂන් එක $20ක්වත් වෙනවා. ඔයා නිකන් හිතන්න. ඔයාට මාසෙකට ඩිසයින් 20ක් ගියොත් ලක්ෂයක් හිටියොත් 20ක් කරන්න බැරි කමක් නැහැ නේ. මම අඩුම ගාණ කිව්වේ. වැඩිම ගාණ මට ඊට වැඩි කියන්න පුළුවන්. මම එහෙම කියන්නේ $20 ගානේ. හරිද? හරිද? ඔයා නිකන් බලන්න $20 ගානේ ඔයාගේ ඩිසයින් 20ක් ගියොත් ඔයාට කමිෂන් එක කීයද? 20 වරක් 20 කීයද? ඔයා නිකන් පෙන්නන්න. $20 වැඩි කරනවා 20න්. කීයද? $400 පුතා. $400 කියන්නේ අපි නිකන් බලමු ලංකා මුදලින් මම 350න් වැඩි කරලා පෙන්නන්නම්. රුපියල් 1,40,000ක්. මම කිව්වේ පොඩිම ඉන්කම් එක. හරිද? මාසෙකට ඔයාගේ ලක්ෂයක් බේස් එකකින් ඉන්නවා නම් ඔයා මාසෙකට ඩිසයින් බර ගාණක් අප්ලෝඩ් කරනවා නම් ඔයාලා ඩිසයින් 20ක් කරන්න බැරි කමක් නැහැ. අඩුම ගාණ 20කින්. ලක්ෂයක් ඉන්නවා නම් අඩුම ඩිසයින් 100ක්වත් වෙනවා. නැත්තම කතාව ඊට වැඩි යනවා. මම කිව්වා අඩුම ගාණ. අඩුම ගාණ 20ක් කරත් ඔයාට $20 ගානේ 1,40,000ක් නිකන් ඉන්කම් එක. ඒකට අපි අපේ account එක හරියට build up කරගන්න. හරිද? ඔයාට මේවයි මේ followers ලක්ෂයක් හදාගන්නවා කියන එක මහ ලොකු දෙයක් නෙමෙයි. ඔයා හරියට මේ මම account එක හදන හැටි කියලා දෙන්නම් ඊට පස්සේ post දාන හැටි කියලා දෙන්නම් දවස ගානේ හරියට ඔයා daily වැඩ කරොත් ඔයාට මේ game එක ගහ ගන්න පුළුවන්. ඒක ඇත්ත කතාව. හැබැයි කම්මැලිලා බෑ. දවස ගානේ අඩුතරමේ මොකක් හරි දෙයක් publish කරන්න ඕනේ ඔයාගේ account වලට. ඒක තමයි traffic එක auto වැඩි වෙන්නේ. එහෙම නැතුව අපි සතියකට එකක් දැම්මට අපි traffic එක එන්නේ නැහැ. ඇත්තම කතාව ඒක. හරිද? අපේ වැඩ කරන්න ගිහිල්ලා ඉඳලා හිටලා මොකක් හරි මේ post එකක් දාලා අන්තිමට කියනවා අපි traffic එක දෙන්නේ අපිට orders දෙන්නේ නැහැ කියලා. එහෙම හරියන්නේ නැහැ. ඒක consistency වැඩ කරන්න ඕනි එක ටාගට් එකක් තියාගෙන. මේ අවුරුද්දේ ඉඳන් ඒ දේ හරියට ඔයගොල්ලෝ කරන්න ඕනේ. හරිද? පොඩි උදාහරණයක් පෙන්නුවේ. මේක ඔයාලට ඕන නම් ඔයා හිතන් ටී-ෂර්ට් 20ක් එපා. ඔයාලට නම් ටී-ෂර්ට් 10ක් තියා කියලා හිතන්න. ඒත් $20 ගානේ. ටී-ෂර්ට් 10ක් කියන්නේ කීයද? $200. ඒ කියන්නේ රුපියල් 70,000ක්. නිකන් ඉතින් ඉන්කම් එක. සරලවම දෙයක් කියලා දුන්නේ. ඒක නම් ඔයගලන්ට තේරෙන්න ඕන කියලා මම හිතනවා. එහෙම දැන් මෙච්චර කල් අපි අපේ වැඩ කරේ මොකෙන්ද? ඒ කියන්නේ දැන් ඔයගොල්ලෝ මේ වීඩියෝස් බලලා ඔන්ලයින් ෆීල්ඩ් එකේ දන්නේ නැති දේවල් ඔයගලන්ට තියෙන ඩවුට් ඔක්කොම අපි ක්ලියර් කරේ අපේ මෙන්න මේ තියෙන WhatsApp group එක හරහා. අද ඉඳන් මම මේක Telegram group එකකට කන්වර්ට් කරනවා. ඒ කන්වර්ට් කරන හේතුවත් ඔයගලන්ට කියන්න ඕනි. මෙහෙමයි අපේ WhatsApp group එකට ඔයගොල්ලෝ කොහොම join වුණා අලුතෙන් ආපු කෙනෙකුට අපේ WhatsApp group එක අපි ඉස්සෙල්ලා දාපු message බලන්න බෑ. බලන්න අමාරුයි. ඒකින්ද තමයි අපි Telegram group එකක් හදන්න තීරණය කරේ. Telegram group එකේ කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි එදා ඉඳන් group එක හැදුව දවස් ඉඳන් දාපු ඕනි message එකක් අලුතෙන්ම ආපු කෙනෙකුට උනත් හරියට බලලා හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. අන්න ඒකින්ද අපේ WhatsApp group එකේ දැන් ඉන්න කට්ටියට මම පැය 24ක් කාලයක් දෙන්න වීඩියෝ පළවෙනි දින කට්ටියට වැඩ වැඩි කියලා මම හිතුවේ හින්දා ඔයගලන්ට තව opportunity එකක් විදියට අද දහවල් දෙකද කොහොමද මං කිව්වේ දෙක වෙනකන් ඔයගලන්ට කාලය තියෙනවා අපේ Telegram group එකට join වෙන්න මම මේ වීඩියෝ එකේ description එකේ link එක දාලා තියෙන Telegram group එකේ ඒ කියන්නේ Telegram group එකේ join වෙන්න ඕන හැකියාව තියෙන එතනින් පස්සේ වුණා මම කියන්නේ අපේ WhatsApp group එකේ දැන් ඉන්න කට්ටිය ඉන්නේ දැන් ඉන්න කට්ටිය අපි WhatsApp group එක remove කරනවා අද දවල් දෙකට එතකන් ඒගොල්ලෝ ඉක්මන Telegram එකට join වෙන අනිත් කට්ටිය පස්සේ වුණා join වෙන්න පුළුවන් මේ වීඩියෝස් වලත් හැම එකම මම ඒ link edit කරලා දාලා තියෙනවා මේ වීඩියෝ එක තියෙනවනේ ඔන්ලයින් ෆීල්ඩ් එකේ තියෙන සියලුම ප්‍රශ්න වලට හරි විසඳුම් කියලා මේ වීඩියෝ එකෙත් මම ඒ link එකක් දාන්නම්
තව මං අද වීඩියෝ එකේ link එකක් දාන්නම්. හරිද? එහෙනම් ඔයගොල්ලෝ ඒ විදිහට වැටික් කරමු අපි. තව මේක හැදුවේ තව අරමුණක් තමයි WhatsApp කියන්නේ ඕන කෙනෙකුට තියෙන දෙයක්. හරිද? WhatsApp එකේ ඉන්නවා වැඩ කරන උත් ඉන්නවා වැඩ කරන්න නැතු නිකාම් බලා ඉන්නේ උත් ඉන්නවා. මට එහෙම වුව මේකට ජොයින් කරගෙන වැඩක් නැහැ. කෙලින්ම කියන්නේ මට ඕනි වැඩ කරන සෙට් එකක්. ඒ කියන්නේ අපි ලංකාවට ඩොලර් හොයන්න. නැත්නම් තමන්ගේ ආර්ථිකයට ඩොලර් හොයාගෙන ගේමක් ගහන්න. මේ ගෲප් එකට එන්න ඕනි ගේමක් ගහන්න මයින්ඩ් එකක් හදාගෙන එන්න ඕනේ. නැතුව නිකන් මේ කියන දෙයක් කාලා ඔහේ බලා ඉන්නේ ඌ වැඩක් නැහැ. අනිවාර්යෙන් මම මේකේ ඔන්ලයින් ෆීල්ඩ් එකේ ගේමක් ගහනවාමයි කියන සෙට් එකක් තමයි මට මේකට ඕනි කරන්නේ. හරිද? අන්න ඒකින්ද තමයි මම ටෙලිග්‍රෑම් ගෲප් එකක් හදන්න තීරණය කරේ. දෙවෙනි හේතුව. ඇයි ඒ? ඒ කියන්නේ ටෙලිග්‍රෑම් කියන ඇප් එක ගොඩක් කට්ටිය යූස් කරන්නේ නැහැ. යූස් කරත් නැත්නම් යූස් කරන කට්ටිය ඉන්නවා ගොඩක්. ඒක නෙවෙයි මම කියන්නේ. මම කියන්නේ ටෙලිග්‍රෑම් කියන ඇප් එකට උනන්දුවක් තියෙන ඕනේ ගන්න. ටෙලිග්‍රෑම් ඇප් එක ෆෝන් එකට අරන් ඩවුන්ලෝඩ් කරලා මේ ගෲප් එකට ජොයින්ලා ඉන්නේ වැඩක් කරන්න උනන්දුවක් තියෙන කට්ටිය. ඒ කියන්නේ මම මේකෙන් ගේමක් ගහනවායි කියන ටාගට් එකක් තියෙන මිනිස්සු. අන්න එහෙම මිනිස්සුන්ට තමයි අපිට ඕනේ. අන්න ඒකින්ද තමයි ටෙලිග්‍රෑම් ගෲප් එකෙන් දෙවෙනි හේතුව. හරිද? එතකොට ඔයා මේකට ජොයින් වුණොත් ඔයා දන්නවා ඔයා නේ වැඩක් කරනවාමයි කියලා හිතේ තියාන ඔයා මේකට එන්නේ. ඒකට ටෙලිග්‍රෑම් ඇප් එක අරන් ඔයා මේක ඇප් එක අරන් තමයි ඔයා මේක කරන්න ඕනේ. අන්න ඒකින්ද WhatsApp නෝන කෙනෙක් තියෙනකනේ. හරිද? ඒකින්ද ඒ වගේ හොඳ ගැම්මක් තියෙන ටාගට් එකක් තියෙන ගේමක් ගහන මිනිස්සුන්ට තමයි අපිට ඕනි කරන්නේ. ඒ විදිහට ඔයගොල්ලෝ ටික් කරන කට්ටිය අපේ ටෙලිග්‍රෑම් ගෲප් එකට ජොයින්ලා අපි වැඩ කරමු. මේ මාසේ දැන් අපි සුපිරි ගේම් එකක් ගහමු. දැන් අද හවසට මම වීඩියෝයක් දානවා. කොහොමද ඔයා ඉංග්‍රීසි ටයිපින් ගැන හොඳ වීඩියෝ එකක් දානවා. ඒකත් බලන්න. තව එතනින් එහාට තව මේ කතාන් බලාපොරොත්තු වෙනවා කොහොමද අපි ෆොටෝ. හරිද? ෆොටෝ කියන්නේ ෆොටෝ සෙල් කරලා. ඒ කියන්නේ ඔයා පරිසරයේ තියෙන ඔයා කොහේ ට්‍රිප් එකක් ගියොත් ඒවයි තියෙන ෆොටෝ මේවයි කියන්නේ ෆොටෝ සෙල් කරලා කොහොමද අපි ඉන්කම් එකක් හොයන්නේ? Shutterstock, Adobe Stock ඒ වගේ ඒවා. ඒවා මම ඉස්සරහට කතා කරනවා. මේ ලොකු දේවල් ටිකක් මේ channel එකේ මේ අපේ Telegram group එකයි හරහා වෙනවා. අපේ Telegram group එක ඔයාලට මම නිකමට පෙන්නන්නම්. මෙන්න ඒක අපේ Telegram group එක. මේ තියෙන්නේ. මේ group එකේ ප්‍රධාන මේක අපි pin කරලා තියෙන්නේ. මේ group එකේ හැම කෙනෙක්ම මේක බලන්න. ප්‍රධාන අරමුණ මොකද්ද? online business ගැන දැන් නොදන්න දේවල් කතා කිරීම. මේක හැබැයි referral link share කරන්න බෑ. පිරමීඩ වර්ධනය කරන්න බෑ. ඒ කියන්නේ පිරමීඩ ආකාරයේ කිසිම business එකක් මේක කරන්න බෑ. අනවශ්‍ය ආකාරයේ online business වල අදාළ නොවන දේවල් මේක කතා කරන්නත් බෑ. මේකේ මේ group එකේ private message කරන්නත් ඕනේ නැහැ. හරිද? group එකෙන් members ලට නැත්තම් කට්ටිය group වලට එන්නේ මේ ලව් කරන්න කපල් දෙන්නේ ඒව බෑ. මේකේ තියෙන online ලියන ගන්න හොඳේ. ඒකින්ද මේකේ ඉන්න කෙල්ලොන්ට message කරන්න ඒව බෑ. මේ කිසිණු කාන්තාවල් private message කරන්න බෑ අනවශ්‍ය දේවල් කිසිම දෙයක්. ඒකින්ද මේකෙන් දේවල් group එකේ ඔයගොල්ලෝ කරොත් කිසිම දැනුම් දීමුතරව ඔයගොල්ලෝ group එකෙන් remove කරනවා ආයි ගන්නෙත් නැහැ. මේක හොඳට මතක තියාගන්න මේ group එකට එන්න ඕනි අපි online වලින් ගේමක් ගහලා වැඩක් කරමු කියන මයින්ඩ් එක හදාගෙන ඉන්න මිනිස්සු විතරයි. නැතු මේක ඇවිල්ලා ලව් කරන්නයි බයිලා ගහන්නයි මේ group එකේ බෑ. කෙලික්ම කිව්වා. වෙන කට්ටිය එහෙම කියනතොයි හැබැයි මම කෙලික්ම කියනවා ඒකත්. එහෙනම් අපිට ඕනි වැඩක් කරන මිනිස්සු සෙට් එකක් බිහි කරන්න අපිට ඕනි. ඔයා මේකට එන්න ඕනි ඔයාගේ මයින්ඩ් එක හදාගෙන මම online ෆීල්ඩ් එකෙන් ගේමක් ගහනවා කියලා. හරිද? මේ අපේ YouTube channel එකේ link එක දාලා තියෙනවා මෙතනම. ඉතින් ඒකට එන්න පුළුවන් එතනින්ම. මේ විදිහට තමයි අපේ group එකේ වැට් එක වෙන්නේ. අපි අද ඉඳන් group එකේ වැට් එක continue කරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. හරිද? අපි group එක පෙන්නුවා. මේකට join වෙන්න අදම match එකක් ගන්න ඕන කට්ටිය. අද මේකට join වෙන්න. අනිවාර්යෙන්ම මේ group එකේ set එකට මම match එකක් ගස්සන්න වැඩ කරනවා. හරිද? ඔයගොල්ලොත් වැඩ කරන්න. මම කොච්චර වැඩ කරත් මම කොච්චර වීඩියෝ දෙමුත් ඔයගලන්ට කොච්චර කියලා දුන්නත් ඔයගොල්ලෝ මොකුත් කරන්නේ නැතුව ඔහේ නිකන් බලා හිටියොත් නම් සාර්ථක වෙන්න බෑ. කෙලින්ම කියන්න බෑ. මට ඔයගොල්ලන්ගේ අතින් අල්ල වැඩ කරන්න බෑ. කියන විදිහට ඔයගොල්ලෝ වැටික් කරන්න. ඒකට ඔයගොල්ලන්ට තේරෙයි කොහොමද අපි knowledge ගන්න සාර්ථක වෙන්නේ කියලා. අපේ WhatsApp group එකේ set එකක් ඉන්නවා දැන්ටම. ඒ කට්ටිය ඔය මේ පිකෝග site මිනි job site වලින් හොඳ earning එකක් ගන්නවා. සාමාන්‍ය earning එකක් ගන්නවා. මම දා proof video එකකුත් දැම්මා. මේක දාලා ඇති මම. මේ තියෙන්නේ. මේ වීඩියෝ එක බලලා ඔයගලන්ට ඒක බලා ගන්නත් පුළුවන්. අලුත් කට්ටියට ෂුවර් නැත්තම් මේ වීඩියෝ එක බලන්න. මේ වීඩියෝ එකේ අපේ WhatsApp group එකේ කට්ටිය මේ සල්ලි හුවැටි තියෙනවා. ඒක බලා ගන්න පුළුවන්. ඒක වැඩක් කරන කට්ටිය තමයි ඕනේ. WhatsApp group එකේ කට්ටිය දවල් දෙක වෙනකන් තියෙන WhatsApp group එක අයින් කරන් දෙකකින් පස්සේ එතකන් join වෙන්න. අනිත් කට්ටියත් ඔන්ලයින් join වෙන්න පුළුවන්. ඔය link එක දාලා තියන්න. ඒ කියන්නේ මේ Telegram group එක 100% free. හරිද? සත පහක්වත් අය කරන්නේ WhatsApp group එක වගේම තමයි ඔක්කොම කරන WhatsApp group එක අයින් කරනවා මම අද. ඉතින් Telegram හරහා තමයි වැට් ටික වෙන්නේ. අපේ ඉදිරි වැට් ටික ඔක්කොම එන්නේ මේ Telegram group එක හරහා. නියම ගේම් එකක් ගන්න වැට් ටිකක් වෙනවා. මේගොල්ලෝ හරියට නියම ජීවිතේ වැඩ කරමු.
ඒ වගේම තව පොඩි මතක් කිරීමක් කරන්න තියෙනවා මට. මේක වෙන්නේ මෙහෙමයි. මෙතන අපේ තව ඕන්නම් ඕගොල්ලන්ට තව එතනින් එහාට ඉගෙන ගන්න ඕනි කට්ටියට තව තියෙනවා අපේ WhatsApp membership group එක. මේක කරම ඕනේ. මේ අපේ ෂෙයා කරන්නේ. මේක ඔයගොල්ලන්ට Canva Pro lifetime free දෙනවා. එතනින් ගියාම free SEO tool ටික දෙනවා. Grammarly premium දෙනවා. Quillbot premium දෙනවා. team viewer support එක දෙනවා. හරිද? මේක අපේ ටික ඔයගොල්ලන්ට දෙනවා. Canva Pro නම් කට්ටිය දන්නවා. Canva වල normal එකෙන් අපිට පොඩි design ටිකක් කරලා කරන්න පුළුවන්. හැබැයි pro version එකෙන් අපිට ගොඩක් වැඩ කරන්න පුළුවන්. Grammarly premium වලත් එහෙමයි. Quillbot premium වලින් අපිට Google එකේ තියෙන දේ copy paste වදින්න නැතුව අපිට rewrite කරගන්න පුළුවන්. team viewer support එක කියන්නේ අපි ඔයගොල්ලන්ගේ machine එකට log කරලා machine එකට PC එකට මේ laptop එකට log කරලා අපි ඔයගොල්ලන්ගේ වැඩ ටික බලලා අඩුපාඩු ටික බලලා ඒව හදලා දෙනවා. මේ group එකට join වෙන්න කැමති කට්ටිය විතරක්. ඒක අනිවාර්ය නෑ. ඒගොල්ලන් කැමත්තක් මේ group එකෙන් නිකන් බෑ. මෙච්චර වැටයක් කරන ඉඳ අපි රුපියල් 5000ක මුදලක් අය කරනවා අවුරුද්දකට මේ group එකට. කැමති කට්ටිය විතරක් මේ WhatsApp මේ නම්බර් එකට මැසේජ් එකක් දාන්න group details ඉල්ල. නැතුව අපි මේ group වල කිසිම දෙයක් ප්‍රොමෝට් කරන්නේ නෑ. නැත්නම් ඔයගොල්ලෝ හිතන්නේ අපි මේ මොකද්ද group එකට අද ගන්න බලනවා කියලා එහෙම දෙයක් නෑ. මේ group එකේ කිසිම ඒව දෙයක් අපි දන්නේ නෑ. මේ group එක 100% free ඕගොල්ලන්ට. මෙතන අපි share කරන මේ group එක විතරයි team එක support එකක් දෙනකොට එහෙම දන්න ඕනි කෙනෙක් නිකන් කරන්න බෑ. අපිටත් කාලය වැඩ ඒව කරලා කරන්නේ. ඒක හින්දා ඔයගොල්ලන්ගෙන් ඒ මුදල අය කරලා තමයි මේ group එකට අපි join කරගන්නේ. අවුරුද්දකට තමයි ඒ මුදල අපි අය කරන්නේ. මේ පොඩි මුදල ගෙවලා join වෙන්න කැමති කට්ටිය විතරක් කිසිම දෙයක් නෑ. join වෙන්න කැමති කට්ටිය විතරක් WhatsApp මේ මට මැසේජ් එකක් දාන්න. මේ නම්බරේ Telegram. හොඳේ. WhatsApp නෙමෙයි Telegram මැසේජ් එකක් දාන්න. මේ පන්න post එක මට පොඩ්ඩක් හදන්න බැරුණා මේක. ඒකයි උනේ. Telegram මැසේජ් එකක් දාන්න කැමති කට්ටිය විතරක්. නැත්තම් අපේ අනිත් group එකේ තට්ටු ඔක්කොම කතා කරනවා. මේ ඔයගොල්ලන්ට මේ support එක දෙන්න තමයි මේ group එකේ මෙහෙම දෙයක් තියෙන්නේ. ඒක ගැන එච්චර මතක් කරන්න තියෙන්නේ. හරිනේ? මේ නම්බරයට මැසේජ් එකක් දාන්න කැමති කට්ටිය විතරක්. හරි. ඊම මම මේ අද වීඩියෝ එක කරේ පොඩි හඳුන්වීමක් කරන්න විතරයි. අපි කොහොමද අපි 2023 අවුරුද්දේ අපේ ගේම් එක ගහන්න කියලා. ඔයාලට ඒ ටික පැහැදිලිව මම කිව්වා. හරිද? මේ වීඩියෝ එකේ ඒක තමයි පොඩ්ඩක් වීඩියෝ දික් වුණා මම දැන් නවත්තන වීඩියෝ එක. මේ group එකට join වෙන්න අපේ 100% free Telegram group එකට අපි නියම match එකක් ගහමු. හරිද? online field එකේ match එකක් ගන්න කැමති සියලුම දෙනා අපේ මේ group එකට free group එකට join වෙන්න. අපි වැඩක් කරමු. හරිද? අනිවාර්යෙන් ගේමක් ගාමු. එහෙනම් 2023 අවුරුද්ද ඔයගොල්ලෝ හැමෝටම හොඳ ඩොලර් ඉතිරෙන ඒ කියන්නේ වැඩි වැඩියෙන් ඩොලර් උපයන්න පුළුවන් අවුරුද්දක් ඒවා කියලා සුබ ප්‍රාර්ථනා කරන ගමන් මම අද වීඩියෝෙන් සමු ගන්නවා. ඊළඟ වීඩියෝ හම්බ වෙනතුරු ඔයගොල්ලෝ ඔක්කොටම සුබ දවසක්. good luck.